ඔයාලගේ අම්මා සෑහෙන කාලෙක ඉඳන් අපෙන් ඉල්ලනවා. ලාංකීය YouTube වංශ කතාවේ හැරවුම් ලක්ෂ්‍ය සනිටුහන් කරන අති දැවැන්ත YouTube සිනමා සිත්තම. ආ මේ රත්තගේ කඩේද? රත්තා? වෙලේ හරකෙක් කියලා හිතුවද ඔය? රැට්ටා රැට්ටා රැට්ටගේ කඩේ. ප්‍රවේගය, ධර්ම යුද්ධය, වාලම්පුරි වැනි අද්විතීය සිනමා නිර්මාණකරණයට කිසි ලෙසකින්වත් දායක නොවූ සානක බ්‍රෝගේ නවතම YouTube නිර්මාණය. ට්‍රැක් කාරේ වීඩියෝ එකේ ප්‍රීමියර් එක තමයි අද. සෑහෙන සෙනඟක් මේ වෙද්දි එකතු වෙලා ඉන්නවා ඇත්තටම වීඩියෝ එක බලන්න. ඉතින් අපි ආරාධනා කරනවා ලංකාවේ හැමෝටම මේ වීඩියෝ එක බලන්න එන්න කියලා. මේක අමුතුම ආතල් එකක් තියෙන කතාවක්. සානක අයියගේ ස්ක්‍රිප්ට් වල තියෙන විශේෂත්වය තමයි මේ එහෙම කිසිම විශේෂත්වයක් නැතිවීම. මේක ඇත්තටම අමුතුම ආතල් එකක් තියෙන කතාවක්. ආ ඒක කලින් කිව්වනේ. කිව්වද? කුතුහලය තියෙනවා කියන්නේ කුතුහලය. ආ. මේ කුතුහලය පිරුණු කතාවක්. තේ බිබී ඉන්නේ නේ මොන හරි කියන්නකෝ වීඩියෝ එකට. මොනවද ඒක? හික්කඩුවේ සහ ජාඇල නුදුටු විරු දර්ශන තලවල රූපගත කළ DTS ශබ්ද තාක්ෂණයෙන් පරිපූර්ණව දිගහැරෙන YouTube කලාවේ අසිරිමත් මුද්‍රාව. ඒත් ක්ලික් වුණේ නැද්ද සර්ට? ක්‍රැක්කාරයෝ දෙන්නෙක් ජූනි 21 සිට දිවයින පුරා YouTube මාධ්‍ය ජාලා ඔස්සේ.